අපි නැවත එකතු වෙලා ඉන්නේ දෙන්නා සමග විශේෂාංගයක් සමග මේ දෙන්න ඉන්නවා. දෙන්නා සහ බයිබරක්. ඔව් දෙන්න දැන් අපි ඉන්නේ කොහෙද? අපි දැන් ඉන්නේ මේ ගැවිලිපිටිය සිටි එකේ. සිටි එකේ. එතකොට දැන් මෙතනට ආවේ විනාඩි කීයක විතර අපි බස් එකේ කොච්චර වෙලාවක් ආවද? වශයෙන් කියනවා ඉතින් විනාඩි 10කින් විතර වගේ බොහොම සුළු කාලෙකින් මෙතන එන්න පුළුවන්. ඔව් ඒ වුණාට ගමනා ගමනේ ඉතින් මාගිය මාර්ගස්ථ මගී ප්‍රවාහන අධිකාරියේ පිහිටින් ඉඳන් අපි ඉතින් විනාඩි 20කින් විතර වගේ. 20ක් විතර ගියා නේද? දැන් එතකොට මේ බස් එකේත් රුපියල් 25ක් විතර ගත්තා නේ? 20ක්. 20ක්. මේ මෙතනට අපිට පේනවද අපි අපේ ගමනාන්තය? ගමනාන්තය පේන්නේ නෑ නේ? දිශාව කියන්නේ දිශාව මෙන්න මේ හරියෙන් වගේ තමයි වැටෙන්නේ. මේ කන් මේ පැත්තට පොඩ්ඩක් මුවා වෙලා තියෙන්නේ. කඳ මුවා වෙලා තියෙන්නේ. පයින්ද? එතකොට දැන් අපි මෙතන දැන් ඉන්නේ බස් එකක් එන්නේ මේ පැත්තෙන් බස් එකක් එන්නේ. ඔව්. මිනිස්සු බස් නැති නිසා ත්‍රිවිලර් දාන් යන්නේ. අපේ මේ ඡායාරූපකරණයේ නවතම සමාජිකයෙක්. ඈ? බස් එක ගියා. අනේ මේ වීඩියෝ කරනවා. බොරුව බං පේනවා. දැන් බොරුවට කාලේ නම් තියන්න ඕනේ නෑනේ. බස් එක ගියා කියලා බස් එක කියන්නේ. කැම්පස් අර නායක ඉඳලා එනවා බස් එක. කැම්පස් එකේ ඒ දැන් අරුගේ ගියා කියලා. ඈ? අරුගේ බං මේ කොන්ද. හරි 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 බස් ගැන කතා කරමුකෝ දැන් අපි සම්මුඛ සාකච්ඡාවේදී සම්මුඛ සාකච්ඡාව. ඔව්. එතකොට දැන් අපි මේ මොකද්ද දැන් දිවා ආහාරෙත් සපයා ගත්තනේ. ඔව්. දැන් එතකන් කන්න මොකුත් නැද්ද? දිවාහාරය සපයා ගත්තා කියන්නේ දිවාහාරය අපි ඇත්ත වශයෙන්ම ගත්ත විතර තාම. තාම සපයා ගත්ත. තාම සපයා ගත්තේ නෑ අපේ උදරේ පරිභෝජනය කරන්නේ. ඔව් ඇත්ත වශයෙන්ම කියන්නේ එහෙම. කවන්න. කමක් නෑ කමක් නෑ. පොඩ්ඩක් චාටර් කවන්න. සපයා ගත්තා කියම දැන් නෑ කියලා. අර මේක අල්ලගෙන. මෙහෙම තියාගන්න. ඔව් ඇත්ත එතකොට දැන් අපි මේ මෙතනදී මේ දැන් අරනායක ඉඳන් අපි නෑ අපි ආවේ කොහෙ ඉඳන්ද? අපි මාවනැල්ල ඉඳන් නෑ දැන් අරනායක ඉඳන් කෑගල්ලට යන බස් එක තමයි යන්නේ යන්නේ. අරනායක ඉඳන් දෙබත්ගම. දෙබත්ගම. එතකොට කෑගල්ල කොයි පැත්තෙද තියෙන්නේ? කෑගල්ලත් මේ දිගටම ගියාම කෑගල්ලට යන්න. කෑගල්ලට යන්න පුළුවන්. ආ හා හා. එතකොට දෙබත්ගමට එහා තමයි කෑගල්ල තියෙන්නේ. දෙබත්ගම පහු කරගෙන යන්න ඕනේ කෑගල්ල. කෑගල්ලට. ආ හා. ඈ? මේ නෑ එක කොහෙද තියෙන්නේ? එතකොට දැන් අරනායකට කොච්චර දුරද මෙතන ඉඳන්? අරනායකට මාවනැල්ල ඉඳලා හැම එකම ත්‍රිවිල් එක යන්න try කරනවා. අපි නෑ. ත්‍රිවිල් එක නෑ එහෙම නෙමෙයි මං කියන්නේ. බස් එකක් ළඟ පාත තියෙයි දෙන්නේ. කීප හැටනම් තියෙන්න ඕනේ. විකිට එකක් ගියා. එන්න ඕනේ එහෙම. හරි මට කියන්න දැන් මේ අපි දැන් මොකද්ද කතා කරේ හිටියේ? මේ නෑ මේ අරනායකට කොච්චර දුරද? අරනායකට කොච්චර දුරද මාවනැල්ල ඉඳන්? මාවනැල්ල කිලෝමීටර් 10ක් තියෙනවා. ඒතර දැන් අපි කොච්චර කිලෝමීටර් ගානක් ආවද? ආ මට හිතෙන්නේ නෑ අපි කිලෝමීටර් 5ක් විතර ආවා. 5ක් විතර ආවා. තව කිලෝමීටර් 5ක් විතර තියෙන නේ. හරි අපි එහෙනම් මේ නැවත බතලේගල නැවත බතලේගල කඳු පාමුලදී නේ? පාමුලදී හමු වෙමු කැනොන් සමග. කැනොන් සමග. ඕකේ. කැනොන්. හරි එහෙනම් අපි අපේ දෙන්නා සමග විශේෂාංගයෙන් දැනට සමුගන්නවා. නැවත බතලේගල කඳු පාමුලදී අපි හමු වෙන අපේක්ෂාවෙන්.